දවසේ මතක් කිරීම. පුළුවන් හැම මොහොතෙම hina වෙන්න. පුළුවන් තරම් වතුර බොන්න. එක තැනකට වෙලා ඉන්නේ නැතු එහෙට මෙහෙට යන්න. මතක් කරගන්න ඇයි ඔයා මේ දේ පටන් ගත්තේ කියලා. පුළුවන් තරම් ආදරය සහ ධනාත්මක සිතුවිලි බෙදා ගන්න. ඉතින් අපි ඔක්කොම අද මේ චාව ට්‍රැවල්ස් එකට යන ගමන් තමයි ඉන්නේ. අපි දෙන්න මුලින්ම ආව කෝපි එකක් බොන්න. ඉතින් සෙනසුරාදා දවස එනකම් මායි සිදු පුතයි දෙන්නම මග බලන් ඉන්නේ. ඉතින් අපි දෙන්නට පුළුවන් හැම සෙනසුරාදාවකම අපි උත්සාහ කරනවා හස්බන්ඩ්ගේ ඔෆිස් එකට ගිහිල්ලා එයාත් එක්ක පොඩ්ඩක් කාලේ ගත කරලා එයාගේ වැඩවලට පුළුවන් විදියට උදව් කරලා හවස 5න් පස්සේ ගෙදර යන්න. ඉතින් කෝපි එක බීලා ඔෆිස් එකට ඇවිල්ලා සුදු පුතාගේ උදේ කෑම එක මම්මී දැන් කවන ගමන් තමයි ඉන්නේ. ඉතින් ඔයාලා දන්නවත් වගේ චාව ට්‍රැවල්ස් එක ඕපන් කරලා දැනට මාසෙකටත් කිට්ටු වෙන්න එනවා. ඉතින් අදටත් ඉතාලියේ බොහෝ ප්‍රදේශවල වෙසෙන ගොඩක් කට්ටිය, ඒ කියන්නේ මාලිංගට ආදරය කරන ගොඩක් කට්ටිය අදටත් චාව ට්‍රැවල්ස් එකට විවිධ ප්‍රදේශවලින් ඇවිත් ෆ්ලවර් බොකේස් දීලා එයාට විශ් කරලා යනවා. ඉතින් හැමදාම අනිවාර්යෙන් හැම සතියන්තෙම ෆ්ලවර් බොකේස් 3-4ක් විතර හම්බ වෙනවා. ඉතින් කොහේ හිටියත් සුදු පුතාට වෙලාවට කන්න බොන්න දෙන්න ඕනේ. ඉතින් මම මේ දැන් එයාගේ උදේ එයාගේ නැප් ටයිම් එකට දෙන කිරි එක දෙන්න තමයි try කරන්නේ. ඉතින් අපි දෙන්න හොඳින් වග බලා ගන්නවා එන කස්ටමර්ස්ලට කරදරයක් නොවී ඉන්න. ඉතින් සුදු පුතාව චුට්ටක් කස්ටමර්ස්ලා වැඩියෙන් ඉන්නකොට ස්ටෝල් එකකට දාලා තියෙනවා. මොකද නැත්තම් එයා එහෙම දුවලා සද්ද බද්ද දාන්න ගන්න හින්දා. ඉතින් අපි දෙන්න මෙහෙම සෙනසුරාදා දවසට ආවම අනිවාර්යයෙන්ම ස්ටෝල් එකක් යනවාමයි. ඉතින් මේ අපි දෙන්න දැන් එළියට ඇවිල්ලා ඉන්නේ. හැබැයි අද අධික සීතල දවසක්. සුදු පුතා ඔය පිජන්ස්ලට ආසද? අද හරිම සීතල දවසක්. පුදුම විදියට මිස්ට් එකක් තියෙනවා. ෆොගි මාරම සීතල. පොඩ්ඩක් එළියට ආවා සුදු පුතාත් එක්ක. මොකද ඇතුලේ කට්ටිය වැඩි හින්දා. සුදු පුතා දැන් නිදා ගන්න වෙලාව. ඒ වුණාට එයා එළියට ආවම අපේ සුදු පුතා මේ ඉන්නේ නිදා ගන්න නැහැ. ඔයා යම් කිසි දෙයක් දැන් ගොඩක් කල් ඉඳන් ඉවසන කෙනෙක්ද? කල්පනා කරලා බලන්න ඔයා ඉවසගෙන ඉන්නේ ඔයා ඉවසන්නම උමනා දෙයක්ද කියලා. පමණට වඩා ඉවසීමෙන් ඔයා ඔයාගේ ජීවිතේම අඳුරු පැත්තකට තමයි ගෙනියන්නේ. ඔයාගේ ඔය ඉවසීම හින්දා ඔයා මානසික පීඩාවකින් නම් ඉන්නේ. අනිවාර්යයෙන්ම පුරුදු වෙන්න අත්හරින්න.
නැත්නම් වෙනස් වෙන්න. මොකද ජීවිතේ වෙන කිසි දෙයකටත් වැඩිය ඔයාට අවශ්‍යම දේ තමයි මානසික සුවය. ඒක නැත්තම් ඔයාගේ ජීවිතේ ජීවත් වෙලා වැඩක් නැහැ. Say hi. Say hi, Mikael. Hi. Say ciao. Ciao. Ciao, everybody. ඉතින් සුදු පුතාට ගෙදරද එයා කොහෙද ඉන්නේ කියලා අදාළම නැහැ. එයා එයාගේ වැඩ කටයුතු සියල්ලක්ම ඒ කියන්නේ එයාගේ ඩේලි රුටින් එකේ තියෙන හැම වැඩ කටයුත්තක්ම කොහේ හිටියත් කරනවා. ඉතින් මං සාමාන්‍යයෙන් සෙනසුරාදාට ඔෆිස් එකට ආවහම කරන ආසාවෙන් කරන වැඩක් තමයි පැලවරට සාත්තු සප්පායම් කරන එක. ඒ වගේම ඔෆිස් එකේ මොන හරි දූවිලි තියෙනවා නම් ඒවා පිහදාලා කරලා අත්තුපත්තු ගාලා ඔන්න ඔය දේවල් තමයි ආස්පස් කරලා ඒ වගේම මාකටිං වැඩවලට උමනා කරන දේවල් වලට අදාළ වීඩියෝස් එහෙම අරගෙන ඔන්න ඔය වගේ දේවල් තමයි මම ඔෆිස් එකට ගිය දවසට කරන්නේ. ඉතින් ඔන්න කොහොම හරි සුදු පුතා පළවෙනි කිරි එක බීලා නිදාගත්තේ නැහැ. ඒක හින්දා තව කිරි එකක් මට දෙන්න සිද්ධ වුණා. මොකද එයා එළියට ආවම නිදා ගන්න හරි හොරයි. ඉතින් ඔන්න අනිත් කිරි එක බීලා නම් එයාට ටිකක් නිින්ද ගියා. ඉතින් ඔන්න හස්බන්ඩ් අපිට බර්ගර්ස් ඔෆිස් එකටම ඩිලිවර් කරගත්තා. මෙන්න මේ තමයි අපේ එදා දවල් කෑම වේල. ඉතින් මං කන ගමන් ඔයාලත් එක්ක පොඩි යමක් බෙදා ගන්න ඕනේ කියලා හිතුණා. සමහරක් වෙලාවට මට පුදුමත් හිතෙනවා අපේ ජීවිතය ගැන. ඔයාලට මතකද අපිට පොඩි කාලේ උවමනා වුණේ ඉක්මනට ලොකු වෙන්න. ඒ වුණාට ලොකු වුණාට පස්සේ හිතෙනවා ආයිමත් අර පුංචි කාලේ යන්න පුළුවන් නම් කියලා. අපේ ජීවිතේ අපි වයසට යනකම්ම අසනීප වෙනකම්ම අපි වැඩ කරනවා, සල්ලි හම්බ කරනවා. ඊට පස්සේ අපි ඒ හම්බ කරපු සල්ලි ඔක්කොම වගේ වේදම් කරනවා අපේ අසනීප හොඳ කරගන්න. අපි අද දවසේ මැරීගෙන වැඩ කරන්නේ හෙට දවස ගැන හිතලා. ඉතින් අපි නොදැනුවත්වම අද දවසේ ජීවත් වෙලා නැහැ. අපි බොහෝ දෙනා ජීවත් වෙන්නේ අපි මේ ලෝකේ දාලා යන්නේ නැති ගානට. එහෙම බැලුවොත් අපි දවසක මේ ලෝකේ දාලා යන්නේ කවමදාක්වත් ජීවත් වෙච්ච නැති ගානට. ඔයා නිකමට හරි මම මේ කියපු දේවල් හිතලා බැලුවද? ඔව්, ඒක ඇත්ත. අපි මේ හැමදේම කරන්නේ ජීවත් වෙන්න. හැබැයි මතක තියාගන්න ජීවත් වෙන්නේ විඳවන්න නෙමෙයි. ජීවත් වෙන්නේ ජීවිතේ විඳින්න. ඉතින් ඔන්න ඔය වගේ තමයි දැන් අපේ සෙනසුරාදා දවස ගත වෙන්නේ. ඉතින් සෙනසුරාදා දවසේ ට්‍රැවල්ස් එක, ඒ කියන්නේ අපේ ඔෆිස් එක සවස් 5 වෙනකන් තමයි විවුර්ත.
ඉතින් අපේ දඟමල්ල සුදු පුතාට හවස 4:05 වෙද්දි විතර හරිම මහන්සි. මොකද ඉතින් එළියට ආවම එහෙට මෙහෙට දුවලා සෙල්ලම් කරලා එළියේ ඉන්නකොට ටිකක් යාට මහන්සි ඒ වගේ දේවල් තියෙනවා. ඉතින් දැන් ඉතින් අපි බලන් ඉන්නේ කොයි වෙලාවෙද ගෙදර යන්නේ කියලා. ඉතින් කොහොමදත් අපි ගෙදර යනකොට හවස 7:08 වෙන වෙලාවලුත් තියෙනවා සෙනසුරාදා දවසේදී වුණත්. ඉතින් ඔන්න ඔය වගේ තමයි අපේ සෙනසුරාදා දවස ගත වෙන්නේ. ඉතින් ඔන්න මේ වගේ තවත් ලස්සන දවසක් අරගෙන ඔයාලා ගාවට එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එතකන් ඔයාලා හැම දිනාටම ආදරේ. චාෝ.